Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Motor Crime Racing කියන සුපිරිම සුපිරි ගේම් එක. මේක ඇවිල්ලා මචං MB 85ක් වෙනවා. ඒ වගේම එපිසෝඩ් 2 එපිසෝඩ් 1 බලපු නැති කෙනෙක් ඉන්නවා නම් දැන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති, ගිහලා බලන්න. මේක මචං ඇවිල්ලා අර හිල් ක්ලයිම්බින් රේසින් වගේම චුට්ටක් අලුත් ගේම් එකක්. ඉන්න මචං අපි යන් දැන් ගේම් එකට පී කරලා බලලා. හරි බං. ඉතින් මේ වගේ මේකත් තමා වැටෙන්නේ සුක්කනවා. දෙයියන් මචං ගේම් එකට. කොහොමද ඉතින් සුපිරිම සුපිරි අර වගේ කඳු නෑ මචං. ඒ වුණාට මේකෙත් බෙල්ල නම් ඇනෙනවා. හුඟක් වෙලාවට මගේ බෙල්ලත් ඇනිලා කියනවා. බලමු ඉස්සරහට කොහොම කීරි කියලා පාර. අඩ ඇසිරාටම ගැට්ටක් තියෙනවා. මං හිතුවා බං බෙල්ල ඇනෙයි කියලා. ඒත් නම් මෙහෙම බෙල්ල ඇනෙයි කියලා හිතුවේ නෑ. ඒකට ඉතින් කමන්නේ. මී මොකද මී ඉල්ලන්නේ? මී අලුත් වැඩියා කරන්න කියලා ඉල්ලනවා. හරි අපි අලුත් වැඩියා කරමු එහෙනම්. ඔක්කොම ටික. ඒ ඉතින් මචං මේ වදන්න අපිට සල්ලි ඕනේ. ආයෙත් දැන් මචං ගේම් එකට බල බල ඉන්න නැතුව ගේම් එක ප්ලේ කරලා ඉතින් ආතල් විනෝදයක් තමා ගන්න වෙන්නේ අපිට. ඉතින් සුපර් උපිරි ගේම් එක. මැණික් එහෙම තියෙනවා. පෙට්‍රල් මචං සැරින් සැරේට හම්බ වෙනවා පෙට්‍රල්. අරක වගේ ඉවර වෙන්නේ නෑ පෙට්‍රල්. අර මේ ගැට්ටෙන් තමා පරිස්සම් වෙන්න තියෙන්නේ. තව ඩිංගෙන් බෙල්ලන්නවා. මේ ගැට්ට තව මචං මේකේ මං දිගට ප්ලේ කරා. තව උඩින් යන්න පාරකුත් හම්බ වෙනවා. කොහොමද උඩින් යන්නේ ඈ? I think අපි සුපර් හීරෝටත් වඩා උඩින් ගියා. චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද සුපර් හීරෝට උඩින් යන්න උගන්වුවෙත් මචං මං තමා. ඒ වුණාට හිතුවේ නෑ ආයෙත් බෙල්ල කැඩෙයි කියලා. මී මොකද මී ඇවිල්ලා තියෙන්නේ. බූස්ටර් එක. බූස්ටර් එක ගන්න මචං මැණික් අපිට ඕනි. ඒක ගත්තා. දැන් බූස්ටර්. ඒකට මැණික් 50ක් ඕනි. හරි බං ඉතින් දැන් අපි ගත්තා මැණික් 50ක බූස්ටරයක්. බූස්ටරේ මචං අපි දැම්මා. කොහමද යන්නේ ඈම? නෑ මං නම් ඉතින් ආයේ කියලා වැඩක් නෑ. සුපර් උපිරි. අය ඉතින් ආයෙත් බෙල්ල කැඩෙයිද දන්නේ නෑ අපේ. ෂුවර් නෑ. වසනේ හංගා. I just want you. චුට්ටක් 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 බලන්න මා දිහා. චුට්ටක් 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 කියන්න චේතනා. චුට්ටක් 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 කියලා කට ගත්තා විතරයි. අඩ බිල්ල කැඩලා ආයෙත් හිටගත්තා. හිටගැනිල්ල මාරයිනි. ආයෙත් මී මොකද මී කියන්නේ? ආයෙත් යම් මචං ගේම් එකට. ඔන්න අපි මැණික් ගත්තා පළවෙනියට. චුට්ටක් සල්ලිත් වැඩි. දන්නේ නැද්ද ඉතින් ඔය පොඩ පොඩ ඩාන් වෙනවා ඩූන් වෙනවා. සුපර් උපිරි ගේම් එකක් ආ ඉතින් ඈ. පට්ටම පට්ට. ආයෙත් බෙල්ල කැඩෙයි දන්නේ නෑ මචං ෂුවර් නෑ. බෙල්ල කැඩෙයිද? කැඩුණනේ කිව්වා විතරයි කියලා කට ගත්තෙත් නෑ. ඒ පාර මචං මී මොකද මී ඉල්ලන්නේ? උඩු සිරාවටම බූස්ටර් පහක් ඇවිල්ලා පිට. යේ! දැන් මචං ආයෙත් යන් ගේම් එකට. ඉතින් මෙයා ඉල්ලා යනකන් ඔයාලා වීඩියෝ එකට ගැම්මෙන් ලයික් පාරක් දාලා ගමු. මොකද්ද බං නිකන් තියෙන ලයික් බටන් එකට ඌ බං ඔයගොල්ලෝ ලෝභ වෙන්නේ. ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා දාන්න. ඒ විතර නෙමෙයි සබ්ස්ක්‍රයිබ් කරමු නැති අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා දාන්න අමතක කරන්න එපා. ඉතින් මේක ඇවිල්ලා අන්ඔෆිෂියල් නෑ, ඔෆිෂියල් නෑ. ඒක ගිහිලා Play Store එකෙන් බලන්න වෙනවා. බිල්ල කැඩුනා. බෙල්ල කැඩුණා. බේර ගන්න. ආයෙත් යම් මචං ගේම් එකට. ඉතින් මට. ආරංචියක් හම්බුණා. මං සබ්ස්ක්‍රයිබ් 34 දාලා සබ්ස්ක්‍රයිබ් 30ක් නෙමේ සබ්ස්ක්‍රයිබ් 100 ගහන්න ඕනේ දැන්. සබ්ස්ක්‍රයිබ් 100 ගහන්නත් ඉතින් ඔයාලා කට්ටිය උදව් කරන්න. ඒ විතර නෙමේ මගේ එකේ මං බලනවා හැමදාම දුක් වෙනවා වීව්ස් නැති හින්දා. ඒකයි මට වීව්ස් නෑ. වීව්ස් නැති හින්දා මං ඉතින් හැමදාම දුක් වෙනවා. යකා මැනියාගේ ඉතින් 13යි K views එනවා. මගේ විතරක් මචං නිකන් 13යි වීව්ස් එහෙම එහෙම එන්නේ. එහෙම ඉතින් වැඩක් නෑනේ. වීව්ස් එකයි K යන්නත් ඉතින් සති ගාණක් විතර යනවා. ඊකි මචං මොනවද කියන්නේ? කට්ටිය අහනවා මචං මගෙන් වීඩියෝ රෙකෝඩ් කරන්නේ මොකද්ද කියලා. මං රෙකෝඩ් කරන්නේ අපේ ෆෝන් එකටම ආපු ස්ක්‍රීන් රෙකෝඩ් එකේ. තවත් කට්ටියක් ඇහුවා මචං කමෙන්ට් එකක් දාලා මේ ඔයා වොයිස් රෙකෝඩ් කරන්නේ මොන ඇප් එකකින්ද කියලා. මං ඉතින් මචං ඒකට දැම්මා මේ කයින් මාස්ටර් කියලා ඇප් එකක් තියෙනවා. දැන් මං ගිහලා Google එකේ සර්ච් කරනවා. අඩ ලී ගොඩක් හම්බුණා. බිල් එක කැඩුනා නේද? බලු ලී ගොඩ කෑවා. ආයෙත් මචං චුට්ටක් ඉන්ටර්ෆේස් එකට එහෙම ගිහිල්ලා ඉස්සරහා බලලා එමු ආයෙත්. මේ මොකද්ද මේ ඉල්ලන්නේ? අපිට මේකක් හම්බුණා. කොහොමද? ලස්සන. බයික් එකකුත් තියෙනවා. මේවා ඉතින් අන්ලොක් කරගන්න ඕන. මෙතන මොකද්ද තියෙන්නේ? ෆලෝ කරන්නලු හැම එකම. ඒ වුණාට මං ෆලෝ කරන්නේ නෑ. ඊකිත් මොනවත් නෑ කියන්න. මියුසික් අඩ සිරාට මියුසික් වැඩි කරලා තියෙන්නේ. මියුසික් එකේ සද්දය එන්නේ. ඇහි වලට මට නම් ඇහෙන්නේ නෑ ඉතින්. හරි බං ආයෙත් අපි ගේම් එකට යන්. ස්ටාර්ට් කරමු ගේම් එක. සුපර් උපිරි ගේම් එකක්. මේක ඇවිල්ලා මචං අර හිල් ක්ලයිම්බින් රේසින් කට්ටියගෙම හදපු තවත් ගේම් එකක්. කොහොමද සුපිරිනේ. මං මේ ගේම් එක ඩවුන්ලෝඩ් ලින්ක් එකේ හරි පළවෙනි කමෙන්ට් එකේ හරි දාලා තියෙනම් පින් කමෙන්ට් එකකින් ඔයාලා දැන්ම ගිහිල්ලා ගන්න. ඔයාලා චූටි ප්‍රශ්නයක් අහන්න නම් ඔයාලා ඒකට උත්තර දෙන්න. දැන් උඹලා හිතනවා මුගේ බෙල්ල කැඩලා උට කොච්චර රිදෙන්නද? මං කීයක් බදින්නද? ඒක හිතපන්කෝ. ඒක හිතන්න ඉතින් උඹලට මොලයක් නෑනේ. ඕ මචං ආයෙත් අපි සුපර් හීරෝ වගේ යනවා. කොහොමද සුපර් හීරෝ? මං තමයි උගන්වන්නේ ඔය සුපර් හීරෝට. කලින් කිව්වනේ. බිල්ල කැඩුනා. නෑ නෑ. කැඩුනා. මී මොකද මී? මේ මනුස්සයාගේ ඇස් දෙකක්වත් කටක්වත් නෑ මං. නිකන් මූණ විතරයි තියෙන්නේ. ආයෙත් යම් මචං අපි ගේම් එකට. ෆන්ම ෆන්. I think බෙල්ල කැඩුනොත් කුඩේ කුඩු එන්ටර්ප්‍රයිස් තමයි ඉතින් මචං වෙන්නේ. උනාට උගේ බෙල්ල ආයෙත් හදලා දෙනවා අපිට. ගේම් එක ගන්න මචං. ඈත් වුණා නම් ඉතින් අපිට එකපාරේ ගහන්න හම්බෙන්නේ. බෙල්ල ගන්න. I think බෙල්ල උස ගන්නවත් බෑ. තව ඩිංගෙන් කොන්ද කැඩෙනවා. කොන්ද නෙමෙයි මචං බෙල්ල. දන්නවනේ ඉතින් අපි ඇවිල්ලා ඩෙවිල් මචං. අපි තමා මිනිස්සුන්ගේ බෙල්ල එහෙම හැදුවේ. ඒකේ මුගේ බෙල්ල මොකද්ද? ජම්පින් නම් වුණා ඉතින්. ජම්පින් එක තිබ්බ නැත්තම් ඉතින් ආයේ කාර් එක කුඩේ කුඩු. ඒ වුණාට අපිට රෝද හතර නැතුව තමයි යන්න වෙන්නේ. ආයෙත් උඩ පාරක් ඇවිල්ලා ඒක නම් චුට්ටක් වෙනස්. අර කලින් ආපු විදියට. අර බෙල්ල කැඩුනද? කැඩුණා නී. මේ මොකද්ද මෙතන ඉන්නේ? වොච් ඇඩ් එක දුන්නොත් එහෙම විනාශයි. බෙල්ල කැඩුණා නේද? ඒක මචං පෙන්නුවේ නෑනේ බෙල්ල චකස් ගෑවේ නෑ. සද්දයක්වත් ආවේ නෑ. ඒක. ආයෙත් යම් මචං ගේම් එකට. ඔන්න මචං හැමදාම ඉතින් ගේම් එක පටන් ගද්දි මැණිකක් තමයි හම්බෙන්නේ. පස්සේ සල්ලි ඊට පස්සේ තමයි පෙට්‍රල් හම්බෙන්නේ. මාරයි. මුට කොහොම එලවලා එපා වෙනවද දන්නේ නෑ. අර උඩ කන්දේ එහෙම යන්න ගිහපුවම තිත්ත වෙනවා. බ්‍රේක් එකක් ගහලා හිමීට යන්. I think වැටෙන සුළුයි මචං නේ. ඔන්න මචං බූස්ටරයක් දැම්මා බෙල්ල කැඩුනා. කොහොමද ඒක? ආයෙත් යම් මචං ඉන්ටර්ෆේස් එක ගාවට අපි. ඉතින් බං මං කිව්වේ අර කයින් මාස්ටර් ඇප් එක. ඒක ඔයාලා දැන් ඉන්ස්ටෝල් වුණාට පස්සේ Play Store එකට ගිහිල්ලා ඩේටා ඔෆ් කරලා ප්ලේ කියන එක ඔබන්න. නැත්තම් මොකද මචං අපිට සින්දු දාලා අප්ලෝඩ් කරන්න බෑ ඒක. එතන. අනික මේක වෝටර්මාර්ක් එකක් කරනවා ඒකයි. අයිත් අපි වඩා සිරාවට මං දන්නෙත් නෑ ගේම් එකටත් ඇවිල්ලා. අපි සුපර් උපි ගේම් එක හදපු එකට නම් සම්මානයක් දෙන්න නෙමෙයි වටින්නේ මචං. සම්මානකින් දමා ගහන්න වටින්නේ. එක සම්මානකින් නෙමෙයි. සම්මාන දෙක දෙනවා. නහයත් ඇද වෙලා තියෙ එතකොට. අර සුපර් හීරෝ වෙන්න ගියා මද බිල්ල කැඩුණා. ආයෙත් මචං ප්ලේ එකෙන් දාලා යන්. රයිට් ඒත් පැත්තෙන් යන්න බෑ. මොකද ඒ පැත්තෙන් ගියොත් එහෙම ආයෙ මුලින් ඉඳන් එන්න ඕනි. ඒකයි. පට්ටම පට්ට ඔෆිෂියලුත් නෑ අන්ඔෆිෂියලුත් නෑ. ඒ වුණාට මාර ගේම් එක. බ්‍රේක් ගහද්දි කොළ විහික් කරනවා දෙපැත්තෙන්. පට්ට බිල්ල කැඩුනද? ආ කැඩුණනේ. ආයෙමත් පාරක් කැඩුණා. දැන් මචං ගරාජ් එක පැත්තට යන්. මෙතන මොකද්ද ඉල්ලන්නේ? මං දෙනවා 1.4 ස්ටාර්ට්, මං නම් දෙක දෙන්න ඕනේ. ඉතින් මචං මේක ඇවිල්ලා ගේම් එකේ අවසානය. එහෙනම් කොල්ලෝ අපි ගියා.